वृत्तीय समिति क्रियामार्गेन कोलंब वराये मेहयुम एनहिटी बलवेग वल्ट नोसेलेन बव जनपति कियाई किसिम पदनवक नतुव वराय वहल इद बलवेग इ वाटे मम पाय नै कोटी पहकट वेडी देस विदेस मुदल सह कोटी हतहमारक गिनुम समगिन महापरिमाण हेरोइन जावरम किहिप्याक हेलिवेई मरण दनुवम नियम वू प्रेमलाल वेलिकडट CID हिटपुलोक्का शानी हत्वन दादक वारिमांड नवीन आपसु हरेई साजिद प्रेमदास में तुम्हारे एक सज्जाती के पक्ष टाइ तेन वनं ये तुम्हारे आटे वैध करने मटे किसी में चकित एक नहीं पापतरे इंट बिली बूत तवत मल के कुलाक कोलंब वराये नगिनहिर परंते मेहयुम श्रीलंका वराय अधिकारी सतु बवट महामेतिवरणयट पेर लिखित सहतिकयक इल्लमिन अरंभ वू वृत्तीय क्रियामार्गे हेतुवेन वराये सियलु पर्यंतवल मेहयुम कटियुतु अडाल वी तिबेनवा मे अतर वराय सेवकयन रंदी सिटि प्रधान मार्गेन इवत्वन लेस दन्वमिन अद पस्परुवे अधिकरण नियोगयक औन वेत लबा दुन्ना तवसे पुवत कोलंब वराये नगिनहिर पर्यंते पिलिबंदव कथाबहा करलीट पेमिनेन्ने जूली मास मुल सतिये सिटई ए चीनिन गेन्नू गेन्ट्री दोमुकर तुनक वराये पर्यंतेट कडिनमिन गोडबान लेस इल्ला वराये सेवकयन तिदिनेकु दोमुकर मत नगी आरंभ कल वृत्तीय क्रियामार्गयत समगई वेड वर्जनयक दक्वा दिग्गसुनु एम गटलुव जूली तुन्वेनिदा अवसन् वूये गेन्ट्री दोमुकर तुनक सविकिरीमट पीवर गेनीमत समगई ए अग्रामात्यवरया समग पेवति साकच्छावक प्रतिफलयक वशयेन किसी वितत् पसुगे 29 वेनिदा यलित नगिनहिर जटिय पिलिबंद कथाबहा एरमुन्ने नगिनहिर पर्यंते मेहुम कटयुतु वराय अधिकारी मगिन सिदुकरण लिसेल्लारंभ सत्याग्रह समगिन अदवन विट एम सत्याग्रहट दिन हतरा मेम सत्याग्रहट सहाय पलकरमीन वृत्तीय समिति ये पसरुवे वराय प्रधान पीयुसुमे सिट लोडन वेस्टियन हेवत एलपी दोरटो दक्वा पागमनिन प्रमिनिया ये पसरुवे ओन तीरने कले कोलंब वराये मेहुम कटयुतु सियल्ल नतर किरीमटई රජයේ නියෝජනය කරමින් අමාත්‍ය විමල් වීරවංශ සහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී උදේ ගම්මන්පිලේන මහත්වරුන් ඊයේ වරාය පරිසරයට පැමිණ විරෝධතාවයේ නිරත වරාය සේවකයන් සමග සාකච්ඡාවකද නිරත වුණා. මේ නැගින්ද පරිසරයේ වරාය අධිකාරියේ පාලනය තුල තිබිය යුතුයි කියන එක විපත්‍යක් හැටියට මම පිළිගන්නවා විතරක් නෙවෙයි මම ඒක ප්‍රතිජීවිත කියලා කියන උදයක් ඒ කාර්යයේ ඉන්නවා. ජනාධිපතිතුමාට මම හවස කතා කරා. උර ජනාධිපතිතුමාගේ ඉදිරියේ තමයි ඉතින් ඒගොල්ලෝ කලබල වෙලා තින්නේ. අපි එහෙම තාම කිසිම තීරණයක් අරගෙන නැහැ නේ. ඇත්ත කතාව දැන් किसी අදත් අදාළ වෘත්තීය ක්‍රියාමාර්ග සහ සත්‍යග්‍රහය අකණ්ඩව ක්‍රියාත්මක වූ අතර ඒ සඳහා සහාය පළ කරමින් ජාතික භික්ෂු පෙරමුණද ඊට එක් වුණා. කෙසේ වෙතත් අදාළ සාකච්ඡා අසාර්ථක වූ බැවින් අදත් අදාළ වෘත්තීය ක්‍රියාමාර්ග අකණ්ඩව ක්‍රියාත්මක වුණා.
ज्येष्ठ नियोज्य पुलिस पति देशबंधु तेनकोन महता पुलिस निर्धारण पिरिसक विरोधतावे पैवती स्थान पेमिनिया एनु पवती निरोधायन नीति वलट पटहनी नोवन लेसत जनता सौख्येट तरचिनयक विय हेकि सह महाजन पीडावट पत्वन लेस क्रिया नोकरन लेसत अधिकरणे निकुत कल नियोगे दक्कुना मीट अमतरव वराय प्रधान मार्गिन इवत् विय युतु बवत एयावट पवतिन राज्य आयतन वलट अतुलु वीमट अभिरवण लेस क्रिया नोकरन लेसत विरोधतावे निडत वृत्ति समिति नायकयन वेत अधिकरणे नियोग कर तिबुना मे अधिकार नियोगे पहदिवे संधान वेन आकारयटम වරායෙන් ගොඩ බාන අවශ්‍ය ආහාර ද්‍රව්‍ය සහ වෙනත් භාණ්ඩ ප්‍රවාහණය සඳහා ඔබතුමාලා විසින් මේ කරගෙන යන මේ මාර්ගයේ හරස් කිරීම නිසා ඇති වෙලා තියෙන තරුණ සම්බන්ධයෙන් පමණයි. ඒ හැරෙන්න ඔබතුමාලා මේ ස්ථානයේ සාමකාමීව කරගෙන යන වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයේ හෝ විරෝධතාවයේ හෝ මේ උද්ඝෝෂණය සම්බන්ධයෙන් කිසිම අපිට මැදිහත් වීමක් කරන්න නැහැ පොලිසිය වශයෙන්. කරුණාකරලා රටේ යුක්තිගරුක පුරවැසි වශයෙන් මේ අධිකරණ නියෝගයට අවනතව කටයුතු කරන ලෙස ඉතාම කරුණාවෙන් ඉල්ලා සිටිනවා. වෘත්තීය ක්‍රියාමාර්ගයේ හේතුවෙන් මෙහෙයුම් කටයුතු අඩාල වී ඇති වරාය පරිශ්‍රය අද දිස් ඔයේ මේ ආකාරයෙන් සමහර වෘත්තීය සමිති අම්මන්තර වරාය විකුණනකොට එක්සත් ජාතික පක්ෂෙත් දෙකේ හිටි. එතකොට කට ඇරියේ නැහැ. ওই නැගෙනහිර පරියන්තේ ගිවිසුම අස්සම් කරනකොට රණවික ක්‍රමසිංහ මහත්තයා මෛත්‍රීපාල මහත්තයාගේ ආණ්ඩුව ඒ වෘත්තීය සමිති කතා කරේ නැහැ. එදා කට වහගෙන ඉඳලා ඒ ගිවිසුම අස්සම් කරන උදව් කරපු අය. අද කියනවා ඒ ගිවිසුම අස්සම් කරපු එක වැරදි කියලා. අපි ഘോഷණය කරනකොට අපි මේවට විරුද්ධව සටන් කරනකොට tire යනකොට ওই එක්සත් ජාතික පක්ෂෙත් දෙකේ සම්බන්ධ වෘත්තීය සමිති අපිත් දෙකේ එළියට ආවම අද ওই තත්ති උදා වෙන්නේ නැහැ. අපි පැහැදිලිව කියනවා ජාති සම්පත් පෞද්ගලික කරනයි කියන විහාය අපේ ප්‍රතිපත්ති වල නැහැ. මෙතර අධිකරණ නියෝගයට අනුව වරාය ප්‍රධාන ප්‍රවිෂ්ඨ මාර්ගයේ බාධා ඉවත් කිරීමට වෘත්තීය ක්‍රියාමාර්ගයේ නිරත වරාය සේවකයන් මීටර් මොහොතකට පෙර කටයුතු කළා. වරාය ආශ්‍රිතව අර්බුදයක් නිර්මාණය කිරීමට පිරිසක් උත්සාහ කරන්නේ කිසිදු පදනමක් නොමැතිව බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. බදුල්ල දිස්ත්‍රික්කයේ සංවිධාන කර තිබූ ජනහමුවකදී ජනාධිපතිවරයා කියා සිටියේ කිසිවිටකත් ඉන් බියටපත් කිරීමට නොහැකි බවයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් මෙවර මහමැතිවරණයට බදුල්ල දිස්ත්‍රික්කයෙන් තරඟ කරන අපේක්ෂකයන්ගේ ජයතහවුරු කිරීම වෙනුවෙන් සංවිධාන කර තිබූ ජනහමුමාලාව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ආරම්භ කළේ මහියංගනය මහවැලි ක්‍රීඩාංගණයේ. මට හැදුනම ලක්ෂයක් හැදුනා චාන්ස් එක. සිංහල ජනතාව ඉන්න පැතිවලින් තමයි මට සම්පූර්ණ. ඒ කියන්නේ දැන් ඉතලා මේක කරන ආයක ආවම වෙන්නේ වෙනත් දේවල් ඉතලා මේක කඩාවත් පල් කරන. ආර්ථිකය කඩා දාන්න බොරු බලන වරාය. කිසිම පදනමක් නැතුව වරාය වහන. විවිධ බලවේග. ඒ වට මම බය නැහැ. जनाधिपतिवरियाल संविधान करते जन हमोटे को जनाधिपति विराट इन उन මම විශ්වාස කරන්නේ අපේ ආර්ථිකය දිනු කරන ගුවන් කෘෂිකර්මය අතර තමයි ඒකෙන් තමයි වීරලට ප්‍රමාණ සහතික මිලක්තුනේ අපි පිටරටින් ගේන සෑම දෙයක් ගල් සියඹලා හිටන් ගන්නවා මේ ඔක්කොම නැවැත්තුවා පත්ම පවුල්වල යම්කිසි ආදායමක් එන්න තමයි හැකියා ලක්ෂයේ ව්‍යාපෘති ආරම්භ පැහැදිලි වැඩ පිළිවෙලක් යටතේ තමයි ඉදිරි අවුරුදු පහතුල මම වැඩකරන්නේ මේ මූලික වශයෙන් රට ගොඩ ගන්න පසුව වියලුව මේඝාකිවුල පොළභූමියේ පැවති ජනහමුවට ජනාධිපතිවරයා එක් වූ අතර මේඝාකිවුල ජාතික පාසල් නිලමේදී රැස්වී පිරිස සමග සුහද කතා බහක නිරත වුණා. මොනා කරන්නේ යන්නේ? දැන් රස්සාවට මොකද යන්නේ? වදන් යන්නේ මොනද? බලාපොරොත්තු වෙන්නේ මේ පාර හම්බෙයිද? जनाधिपतिवरियाणसुमिकीवत्न
මත් වදුරින් සහ පාතාලයෙන් රට බේරා ගැනීම සඳහා ජනාධිපතිවරයා ගෙන යන වැඩපිළිවෙලට සහය දක්වන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ජනතාවකෙන් ඉල්ලා සිටිනවා. අද පස්වරුවේ ගාල්ල කරන්දනිය ප්‍රදේශයේ පැවති ජන හමුවක් අමතමින් අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ නියෝජනය කරමින් මහමැතිවරණයට තරග වදන අපේක්ෂකයින්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් ගාල්ල කරන්දනිය ප්‍රදේශයේ සංවිධානය කර තිබූ ජන හමුවකට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද එක් වුණා. विश्वास विश्वास राजपक्ष ජනතාවගේ අතට මුදල් ලැබෙන විශේෂ මූල්‍ය උත්තේජක පැකේජයක් සමගී ජනබලවේගයේ ආණ්ඩුවක් යටතේ හඳුන්වා දීමට කටයුතු කරන බව සමගී ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. කඩුවෙල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වෙමිනුයි ඔහු මේ බව සඳහන් කළේ. මෙවර මැතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකයන්ට සහාය පළ කිරීම සඳහා මෙම ජන හමුව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් කඩුවෙල ප්‍රදේශයේදී සංවිධානය කර තිබුණා. ජනතාවට ලැබුණු ආදායම් මාර්ග නැති වෙලා නේද? ජනතාවගේ අතේ මුදල් නැහැ නේද? ඒ ඔක්කොටම හේතුව මේ වර්තමාන රජයේ නොහැකියාවයි. මම තමුන්නාන්සලාට පැහැදිලිවම කියන්න කැමතියි. අපේ රජයක් තුල රටේ ජනතාව වැටි තිබෙන මේ ආර්ථික ප්‍රපාතෙන් අපි අනිවාර්යෙන්ම රට ගොඩ ගන්නවා. රට ගොඩ ගැනීම සඳහා විශේෂ මූල්‍ය උත්තේජක පැකේජය ජනතාවගේ අතට මුදල් ලැබෙන යුගයක් අපි නිර්මාණය කරනවා. සංස්කෘතික ඇමතිවරයා හැටියට වසරක් තුල මම ආරම්භ කරා චෛත්‍ය 1125ක් ඉදිකරන වැඩසටහන. දාම් පාසල් ශාලා දහසක් ඉදිකරන වැඩසටහන්. මිත්‍රවරුනි, ඇමති කාලය පුරාවට මම ඇමති වැටුප ගත්තේ නැහැ. මම ගමන් කරේ මගේම පෞද්ගලික වාහනයකින්. රජයේ වාහන පාවිච්චි කරේ නැහැ. මුදල් ලැබවවිතා වුණා. මම තමුන්නාසලට කියන්න කැමතියි. මඩවලට සජිත් ප්‍රේමදාස බය නැහැ. චරිත ඝාතනයේ සජිත් ප්‍රේමදාස බය නැහැ. පවුලේ ආර්ථිකය ශක්තිමත් කර ගැනීම සඳහා එක්සත් ජාතික පක්ෂයට ඡන්දය දිය යුතු බව එහි නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ ඊයේ මොරටුව ප්‍රදේශයේ පැවති ජන හමුවකදී. මම දන්න ආර්ථික විද්‍යාවක් මෑත්ත වශයෙන්ම ආර්ථිකය ගැන හොඳටම දන්නේ මම නෙමෙයි ඔබ. මොකද රටේ ආර්ථිකය හැදෙන්නේ ගෙදර ආර්ථිකේ. ඒ බාර දෙනකොට නොවැම්බර් 19 ඉඳ සීනි කිලෝ කීයද? 93යි. අද 145. 145යි. තව මාසයක් මේ ආණ්ඩුව තිබුණත් කීයද? 350. 350ට යන්න දෙනවද? අඩු කරගන්නවද? අපි බලේට අම්ම එකක්ක මේ තරුණයන්ද අපි ඩෙනිම් දෙනවා කියේ. දැන් අපි ඩෙනිම් දෙනා නෙමෙයි ලංකාවේ ඩෙනිම් හදනවා. වොෂ ඩෙනිම් තියෙනවා. කපුපු ඒවා තියෙනවා. ඉරණ ඒවා තියෙනවා. ඕන තරම් ටී-ෂර්ට් තියෙනවා අත් එක්ක තියෙනවා අත් නැතුව තියෙනවා දැන් ඕන එකක් අරගන්න පුළුවන් දැන් කියනවා අපි දේශීය නිෂ්පාදනයේ දිනු කරනවා කියලා දැන් ආනයන එක ඔක්කොම නවත්තන ඉතින් රූපවාහිනී යන්ත්‍රයක් නැහැ දැන් දේශීයන දැන් ලංකා හදන්න පුළුවන් රූපවාහිනී යන්ත්‍ර ජංගම දුරකථන ලංකාව හදලා කියන හලෝ කිය හෙල්මට් ගන්න බැරි වෙයි මොටින් එක කොළු වටේ දාලා යන්න අපි හදන්න පුළුවන් ඒවා හදලා පිටරට යවන්න ඕනේ බැරි ඒවා පිටින් ගේන්න ඕනේ අපි මෙතෙන්ට යන්න හොඳ නැහැ දැන් ඇවිල්ලා කියනවා අපි නියම UMP එක කි උසාවි කිය බුරු කිය ने पाई से कोई कोई लेना पक्ष है
नगर सभा मंत्री अति गारु जनाधिपति मम द्रोहिय अगोस्तु पास एक्सजातिक पक्ष चंदे क्रिस्माल गिटारे कारगिन सिंधु चंदे दिन व्याज साक्षी निर्माण किरीमे चोदना मत अतरंगुड़गत अपराध परीक्षण दिपार्तमेंतु हिटपु अध्यक्ष शानी अभिशेखर लबन हत्यक्वा रक्षित बंधनागारगत किरुना एसकु गंपा महेश्वर मंजुल करुणारत्न महता हमोट इदिरिपत् किरीमे ननतुरुवाय वेड तहनमट लक्वसीट अपराध परीक्षण दपार्तमेंतु हिटपु अध्यक्ष पोलिस अधिकारी शानी अभिशेखर कोलंब अपराध कोट्टाशी मगिन ईये पेरवरुवे अतनंगुटगत्ते नारायणपीट एल्विटिगल निवास संकीर्णे पिहिटि ओहुगे निवसेयेदी ඒ මරණ දඩුවම නියමව සිටින හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස් ගුණවර්ධන සම්බන්ධ නඩුවේ ගිනි අවි අතරංගුර ගැනීමේ සිද්ධියක් සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සිදු කළ විවර්ෂණයකදී ව්‍යාජ්‍ය සාක්ෂි නිර්මාණය කිරීමේ චෝදනාවකට අදාළවයි අතරංගුරගත් සැකකරු කොළඹ අපරාධ කොට්ටාෂයට රැගෙන අතර එහිදී ඔහුගෙන් පැය 11කට අසන්න කාලයක් ප්‍රකාශ ලබාගෙන තිබෙනවා අනතුරුව සැකකරු ගම්පහ මහේස්ත්‍රාත් මංජුල කරුණරත්න මහතා හමුවට ඉදිරිපත් කෙරුණේ ඊයේ රාත්‍රී 9:20ට පමණ එහිදී පොලිසිය විසින් දීර්ඝ කරුණු දැක්වීමක් සිදු කළ අතර විත්තිය වෙනුවෙන් පෙනී සිටි නීතිඥයන් පෙන්වා දී ඇත්තේ මෙම චෝදනා මනක් කල්පිත බවයි කෙසේ වෙතත් නඩුව යලි කැඳවන අවස්ථාවේදී ලිඛිත සංදේශයක් ඉදිරිපත් කරන ලෙස විත්ති පාර්ශවයට නියෝග කළ ගම්පහ මහේස්ත්‍රාත්වරයා සැකකරු ලබන 7 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග කළා එමෙන්ම සැකකරු රටේ ආන්දෝලනාත්මක නඩු රැසක විමර්ශන කටයුතු සිදු කර ඇති බැවින් ඔහුව ආරක්ෂිතව රඳවා තබන ලෙසත් බන්ධනාගාර දෙපාර්තමේන්තුවට මහේස්ත්‍රාත්වරයා විසින් නියෝග කර තිබෙනවා පසුව සැකකරු රැගෙන ගියේ මහර බන්ධනාගාරයේ වෙතටයි प्रसिद्ध व्यापारिक मोहम्मद सियाम पहरगन गोस घातने किरीमे सिद्धे संबंधी हिटपु पोलिस पति वास गुणवर्धन ओहुगे पुत रविंदु गुणवर्धन सह तवत् सिवदिनकुट कोलंब महाधिकरणय मरण दंडोम नियम कले 2015 वसरे नवंबर मस 27 वेनिदाय किसी वेतत् वास गुणवर्धनट मरण दंडोम नियम कले अवस्थावे ओहु अधिकरणय हमुवे सदाहन कले एवक सहकार पोलिस अधिकारी लेस कटयुतु कले शानी अभिशेखर तमा समग अति पौद्गलिक अमनापयक हेतुवेन तम पुत्रयाद मेम नडुवट संबंध कर अति बवयि මෙතර ශානිය අභිෂේකර සම්බන්ධයෙන් මීට පෙර සිදු කළ පැමිණිලිවල ප්‍රගතිය විමසා බැලීම සඳහා සිංහල ජාතික සංවිධානයේ නියෝජිතයන් පිරිසක් අද පස්වරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියා ශානිය අභිෂේකර නිසාන්ත කන්දප්ප ඇතුළු CID එකේ හිටපු අධ්‍යක්ෂකවරයා ඇතුළු මේ කණ්ඩායම විසින් දිගින් දිගටම නීති අවභාවිතා කරමින් රණවිරු දඩේම ඇතුළු කොටගත් විශාල අගතින් රාශියක් සිද්ධ කරා ඒ නිසා ශානිය අභිෂේකර කියන මේ පාපතරයට විරුද්ධව නීති ක්‍රියාත්මක විය යුතුයි මේ අතර ඊයේ රත්නපුර මහාධිකරණයේ විසින් මරණ දඩුවම නියම කෙරුණු රත්නපුර දිස්ත්‍රික් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රේමලාල් ජයසේකර ඇතුළු තිදෙනා ඊයේ රාත්‍රියේ වැලිකඩ බන්ධනාගාරයේ වෙත රගෙන ආවා 2015 වසරේ කහවත්ත ප්‍රදේශයේදී සිදු වූ වෙඩිතැබීමේ සිද්ධියක් සම්බන්ධයෙන් මෙලෙස මරණ දඩුවම නියම වුණේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රේමලාල් ජයසේකර සබරගමුව පළාත් සභා හිටපු මන්ත්‍රී අරුණ නිලන්ත ජයකුඩි සහ කහවත්ත ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපති වජිර දර්ශන සිල්වා යනායටයි මරණ දඩුවම නියම කෙරුණු ප්‍රේමලාල් ජයසේකර මෙවර මහමැතිවරණයේදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ රත්නපුර දිස්ත්‍රික් අපේක්ෂකයෙක්ද වෙනවා උණුසුම්මන දේශපාලන වේදිකාවේ පක්ෂ විපක්ෂ දේශපාලනඥයින් පළකල අදහස් කිහිපයක් දැන් එදා මූනිස්සන් තුනක් පට වැදුණා එකක් මේ ඔලු කට්ටේ කියලා වුණා අනිත් එක පපුවේ මෙතනින් ඇවිල්ලා අනිත් පැත්තෙන් එළියට ගියා තුන්වෙනි මූනිස්සම කන ඇතුලෙන් ගිහලා තවමත් මගේ කුඩා මොළේට ආසන්නව තියෙනවා ඒ නිසා එකතකින් මමත් ආබාධිත රණවිරුණෙක් හැබැයි මට කිසිම දීමනාවක් නැහැ ගෙවන්න නැහැ ඒකට මේ ඡන්දෙන් පොදු ජන ප්‍රමුණ ජයග්‍රහණය කළා හොඳම විදිහට හේතුවත් මුකුත් වෙන්නේ නැහැ නේ දේශාජි ප්‍රේමදාසුන්ලා කොහොමත් දිනන්නේ නැහැ හයිලි කිව්සේ මනකලා කොහොමත් දිනන්නේ නැහැ ඉඩක් නැහැ එහෙනම් වෙනසක් වෙන්නේ කොහෙන්ද මේ මාලිමාව පිරිස වැඩි වුණා මහත්මයෝ අපි කියන්නම් මම ජනාධිපති ව්‍යාපෘති අධ්‍යක්ෂවරයා කඩේතු කරනකොට හැම සතියකටම සැරයක් මේගොල්ලන් එනවා රෙන් වික්‍රමසිංහලත් එක්ක ජනාධිපතිතුම හමුවෙන්න ඒ පක්ෂය හදපු නිර්මාතෘවරයාට සලකන්නේ නැත්තම් අනේ මිනිහ උඹලා මේ අහිංසක ගම්වල මිනිස්සුන්ට සලකයිද අපි තමයි ඔරිජිනල් පොටු
නිලධාරියෝ අද ඔය ඩුප්ලිකේට් අය ඇවිල්ලා අපිත් එක්ක එක්කව වෙලා ඊළඟට මොකද කරන්න යන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට 2025 කරන්න හදන්නේ මහින්ද මහත්තයාට කරපු දේ අපි පක්ෂයක් හදනකොට පාරක් ගන්න ඇවිදිනවායි කිව්වා එහෙම කියපු කෙනාද පොළොන්නරුවේ පාරක් ගන්න ඇවිදිනවා මුත්තිල පරිතුමාට මෙතුමා විසින් මෙතුමා සමාන කරගන්න මෙතුමාට ඇත්තටම ජාතියටම ද්‍රෝහී වුණා මේ වගේ භවයක නෙමෙයි මුත්තිල පරිතුමා මුත්තිල පරිතුමා එක්ක එතුමාව සංසන්දනය කර ගැනීමම එතුමාට සාපයක් මරණීයදන්නේ දෙදහස් විස්ස මහ මැතිවරණයට තවත් ඉතිරිව ඇත්තේ දින 3ක් පමණයි. ඒ අනුව මැතිවරණයේ ප්‍රචාරණ කටයුතු හෙට මැදම රාත්‍රියේ අවසන් වීමට නියමිතව තිබෙනවා. මේ අතර මෙවර මහ මැතිවරණය සඳහා ඇස්තමේන්තුගත වියදම රුපියල් කෝටි 10000කට ආසන්නයි. එළඹෙන මහ මැතිවරණය සඳහා වන ප්‍රචාරණ කටයුතු අවසන් වීමට නියමිතව ඇත්තේ හෙට මැදම රාත්‍රියෙන්. ඒ අනුව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අවසන් ජන හමුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් තංගල්ල කාල්ටන් නිවසේදී පැවැත්වීමට නියමිතයි. සමගි ජනබලවේගයේ අවසන් ජන හමුව පැවැත්වෙන්නේ කොළඹ අලුත්කඩේ ප්‍රදේශයේදී. ඒ එම පක්ෂයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් එක්සත් ජාතික පක්ෂයේ අවසන් ජන හමුව පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් මරදාන ඩීන්ස් පාර ප්‍රදේශයේදී පැවැත්වෙනවා. ජාතික ජන බලවේගයේ අවසන් ජන හමුව එහි නායක අනුර කුමාර් දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් සංවිධාන කර තිබෙන්නේ කොළඹ අලුත්කඩේ ජුම්මා මස්ජිද් වීදියේ ප්‍රදේශයේදී. හෙට මැදම රාත්‍රියෙන් පසු කවර ආකාරයකින් හෝ මනාපංක සහ සලකුණු ප්‍රවර්ධනය කිරීම ගෙයින් ගෙට යාම ඇතුළු සියලු ප්‍රචාරණ කටයුතු තහනම් වනු ඇති. මෙ අතර මෙවර මහ මැතිවරණය සඳහා රුපියල් කෝටි 700ක මුදලක් වැය වන බවට මැතිවරණ කොමිෂන් සභාව මුලදී ගණන් බලා තිබුණත් COVID-19 වසංගත තත්ත්වයත් සමග එහි වියදම රුපියල් කෝටි 10000කට ආසන්න විය හැකි බව මැතිවරණ කොමිසම පවසනවා. සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව විෂ බීජනාශක දියර භාවිත කිරීම, ඇඟිලි වර්ණ ගැන්වීම සඳහා ගිනිකූරු භාවිත කිරීම, රාජකාරියේ නියුතු නිලධාරින්ගේ සෞඛ්‍ය ආරක්ෂිත උපකරණ ඇතුළු ද්‍රව්‍ය හේතුවෙන් වියදම් ඉහළ ගිය බවයි මැතිවරණ කොමිසම පෙන්වා දෙන්නේ.
මෙතර මෙතෙක් නිල ඡන්ද දැන්වීම පත්‍රිකා නොලැබුණු ඡන්දදායකින්ට ලබන 4 සහ 5 යන දින අදාළ තැපැල් කාර්යාලවලදී එම නිල ඡන්ද දැන්වීම පත්‍රිකා ලබා ගැනීමට අවස්ථාව සලසා තිබෙනවා. නිල ඡන්ද දැන්වීම පත්‍රිකා කෝටි 62 ලක්ෂයක් 63000ක් පමණ අපිට ලැබුණා. එයින් අපි 1 කෝටි 58 ලක්ෂ 90000ක ප්‍රමාණ ප්‍රමාණයක් දැනට බෙදාහැරීම් කටයුතු අවසන් කර තිබෙනවා. ඉදිරි දින කිහිපයේ නිවාඩු දින කිහිපයක් එළඹෙන්නේ 4 වෙනිදා සහ 5 වෙනිදා තමයි දැනට තමන්ට නිල ඡන්ද පත්‍රිකා නොලැබුණු මේ පිරිසට තමන්ගේ තැපැල් කාර්යාලයට පැමිණ ලබාගැනීම් කරන්න පුළුවන් වෙන්නේ. ඡන්දේ පාවිච්චි කරන අන්තිම මොහොත දක්වාම මේ නිල ඡන්ද දැන්වීම පත්‍රිකාව ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම විශේෂයෙන් මතක් කළ යුතු වෙනවා රාජාංගනයේ සහ අංගමුව කියන උපතැපැල් කාර්යාල ආශ්‍රිතව පහුගිය දවස්වල ලොක්ඩවුන් කරලා තිබුණා. මේ ප්‍රදේශවලට අදාළ නිල ඡන්ද දැන්වීම පත්‍රිකා බෙදාහැරීම පළවෙනිදා සහ දෙවෙනිදා දිනයන් නිවාඩු දින වුණත් ඒ දින දෙකේත් බෙදාහැරීම් කටයුතු කරනවා. මේ අතර මෙවර මහමැතිවරණෙන් තේරීපත් වන අභිනව පාර්ලිමේන්තුව රැස්වීමේදී අනුගමනය කළ යුතු සෞඛ්‍ය නිර්දේශ අතුලත් විශේෂ මාර්ගෝපදේශ මාලාව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජයසිංහ මහතා විසින් පාර්ලිමේන්තු මහලේකම් ධම්මික දසනායක මහතා වෙත බාර දුන්නා. ඒ අනුව සෑම මන්ත්‍රීවරයෙකුම මුව ආවරණයක් පැළඳ සිටිය යුතුයි. පාර්ලිමේන්තුවේ ආසන ස්ථාපිත කොට ඇත්තේම අඩි දෙකහමාරක පරතරයකින් බැවින් මන්ත්‍රීවරුන් 225 දෙනාටම පාර්ලිමේන්තු සභාගාරයේ අසුන් ගැනීමට ගැටලුවක් නැහැ. නමුත් කිසිදු මන්ත්‍රීවරයෙකුට තමන්ට හිමි ආසනයේ හැර වෙනත් ආසනවල අසුන් ගැනීමට අවස්ථාවක් හිමිවන්නේ නැහැ. අභිනව පාර්ලිමේන්තුව රැස්කිරීමට අවශ්‍ය සියලු කටයුතු සම්පාදනය කර ඇති බැවින් ප්‍රධාන වේත්‍රධාරියා සඳහන් කළේ ජනාධිපතිවරයා විසින් ගසට් කරනු ලබන දිනයේදීම පාර්ලිමේන්තුව රැස්වනු ඇති බවයි. තවත් මහා පරිමාණ හෙරොයින් මත්ද්‍රව්‍ය ජාවාරමක තොරතුරු හෙලිකර ගැනීමට පොලිසිය සමත්ව තිබෙනවා. ඒ හෙරොයින් මත්ද්‍රව්‍ය විදේශ මුදල් ද ඇතුළුව රුපියල් කෝටි 6කට ආසන්න මුදල් තොගයක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගැනීමත් සමගයි. මේ අතර මත් ජාවාරම් වලට සම්බන්ධ තවත් කෝටි 7හමාරක බැංකු ගිණුම් පිළිබඳවත් පොලිසියට තොරතුරු හෙළි වී තිබෙනවා. කොළඹ උතුරු කොට්ටාස මාර්ග බාධක ඒකකයේ නිලධාරීන්ට ලද තොරතුරක් මත දෙමඩකොඩු ප්‍රදේශයේ නිවසක් පරීක්ෂා කර තිබුණේ ඊයේ රාත්‍රී 9ට පමණ. අදාළ නිවස පරීක්ෂා කිරීමේදී මද්‍රව්‍ය ජාවාරමින් උපයාගත් බවට සැලකෙන අමරකාණ්ඩුල 140,000ක් දේශීය මුදල් රුපියල් කෝටි 3,13,000ක් හා හෙරොයින් ග්‍රෑම් 4ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට තිබෙනවා. සැකකරු දෙමඩකොඩු ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙකු බවයි පොලිසිය පැවසුවේ. නිවසේ තිබී සුවගත් මුදල් තොගය නීති විරෝධී උණ්ඩියල් ක්‍රමයට හුමාරු කිරීමට නියමිතව තිබූ ඒවා බවත් හෙළිකරගෙන තිබෙනවා. මේ අතර ලසන්ත චන්දන පෙරේරා හෙවත් අංගොඩ ලොක්කාගේ අනුදැනුම මත මුල්ලෙරියාව කැලණි නදී මාවතේ පාත්වාගෙන ගිය අනවසර වැලි තොටුපළක් හා අමතලේ මන්සන්දියේ අනවසරෙන් ගොඩ කරමින් තිබූ වගුරු බිමක් බස්නාහිර දකුණ අපරාධ කොට්ටාස නිලධාරීන් වටලනු ලැබුවා. එදී වගුරු බිම ගොඩ කිරීමට අනුබල දුන් අංගොඩ ලොක්කාගේ ගෝලින් දෙදෙනෙකුගෙන් එක් අයෙකු පොලිසිය අත්අඩංගුවට තිබෙනවා. පොලිසිය පැවසුවේ සැකකරු පාතාලකල්ලි සමාජික රංග අමරසිංහ හෙවත් සුනාමි ලෙසට හඳුනාගෙන ඇති බවයි. ඔහු සතුව තිබී අත්බෝම්බයක් හා කඩුවක්ද පොලිස් බහරට ගෙන තිබෙනවා. මේ අතර බස්නාහිර පළාත බහර නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ උපදෙස් පරිදි කඳාන පොලිස් වසම තුළ මද්‍රව්‍ය මෙහෙයුමක් සිදු කර තිබෙනවා. එහිදී හෙරොයින් ග්‍රෑම් 50ක් රුපියල් ලක්ෂයක හමාරක මුදලක්ද පොලිස් බහරට ගෙනුණා. පොලිසිය පැවසුවේ වැටලීමේදී හෙරොයින් ජාවාරම් මෙහෙවූ කාන්තාවන් දෙදෙනා ඇතුළු 8 දෙනෙකු අත්අඩංගුවට බවයි. මේ අතර හෙරොයින් ග්‍රෑම් 9යි මිලිග්‍රෑම් 65ක් සමග මෝටර් රථයකින් ගමන් කරමින් සිටි ඉදිනෙකු රාජගිරියේදී පොලිස් අත්අඩංගුවට ගනු ලැබුවා. ඔවුන්ගේ බැංකු ගිණුම් 4කට රුපියල් කෝටි 7හමාරකට වැඩි ප්‍රමාණයක් බැරවී ඇති අතර පොලිසිය සැක කරන්නේ මද්‍රව්‍ය ජාවාරම් සඳහා මෙම මුදල් ලැබී ඇති බවයි. මේ අතර පාතාල සමාජික කුඩුවංජු නැමැත්තාගේ ගෝලියෙකු වන අඟුලන මුහුදුබඩපාරේ පදිංචි සිතුම් නිලංග පීරිස් නොහොත් අසංක නැමැත්තා කොළඹ අපරාධ කොට්ටාස නිලධාරීන් කණ්ඩායමක් විසින් පංචිකාවත ප්‍රදේශයේදී අද අත්අඩංගුවට තිබෙනවා. සැකකරුගෙන් කළ ප්‍රශ්න කිරීම්වලදී මීගොඩ දහම්මාවත ප්‍රදේශයේ නිවසක සංගවා තිබූ විදේශයක නිෂ්පාදනය කරන ලද රිවොල්වරයක් සහ උණ්ඩ 10ක් සොයාගනු ලැබුවා. මේ අතර හෙරොයින් මද්‍රව්‍ය බිල්ලේ ගැටගසා වැලිකඩ බන්ධනාගාරයට යැවීමට සූදානම් කර තිබූ බලලෙකු බන්ධනාගාර නිලධාරීන් විසින් සොයාගෙන තිබෙනවා. ගෙල සිරකොට ඝාතනය කළ පිරිමි දරුවෙකුගේ මලසිරුරක් ගලේවෙල පත්කොළගොල්ල ප්‍රදේශයේ තිබී පොලිසිය සොයාගත්තා. පශ්චාත් මරණ පරීක්ෂණයේදී හෙළිව ඇත්තේ බරපතල ලිංගික අපයෝජනයක් සිදු කිරීමෙන් අනතුරුව අදාළ ඝාතනය සිදු කර ඇති බවටයි. රෙදි කැබැල්ලකින් ගෙල සිරකොට මෙලෙස ඝාතනය කර ඇත්තේ ගලේවෙල පත්කොළගොල්ල ප්‍රදේශයේ පදිංචි සනූජ පෙරේරා නම් වයස වෘතු 8ක් වන මෙම දරුවායි. ඔහුගේ මව කලකටි හෙත පවුල හැරදමා ගොස් තිබීම හේතුවෙන් සනුජ හැදී වැඩී තිබුණේ ඔහුගේ ඥාති නිවසකයි. ඊයේ පසුවරුවේ මෙම දරුවා හදිසියේ අතුරුදන් වීමත් සමග ඥාතීන් ඔහු පිළිබඳ සොයා තිබෙනවා.
බයික් පැකට් දෙකුත් අරගෙන ඔතන කතා ඉන්න අතර තමයි ගිහින් තියෙන්නේ. ඌ එනකොට කඩේ ඉඳලා එනකොට යා නැහැ. කෑ ගහලා කෝපිය කියලා ඉතරයි. මේ එළුව බලන්න කියලා නම් ඔතනින් පන්ඩින් අද්දුරට යනවා ඉච්චර තමයි. අයියෝ. කිසියම් මද්‍රව්‍යයක් භාවිත කළ බවට සැක කෙරෙන පුද්ගලයෙකු දරුවා අතුරුදන් වීමට පෙර නිවස අසල රැඳී සිටි බවයි ඥාතීන් පවසන්නේ. දරුවාගේ සිරුර ඥාතීන්ට හමු වෙද්දී නිවසට යාබද ඇලමාර්ගයේ තිබියදී ටීවී බලවලු පුරු දැද්දකට ලයිටියේ මම ඒ කන්නේ නැද්ද කියලා තැවුවම මං නාලේනකො ඩීටී නෑ ටීවී එක බලලා මම තමයි ඉස්සල්ලාම පැනලා බැලුවේ ඇලේවත් ඉන්නවද කියලා. එහෙන් ගලක් උඩු හිමු අකුඩු වෙලා හිටියේ. දඹුල්ල පොලිසිය නිල සුනකංශයේද සහාය ඇතිව පොලිසිය පරීක්ෂණ ආරම්භ කළ අතර එහිදී දරුවාගේ ගෙල සිර කර තිබූ රෙදි කැබැල්ල ඉව කළ පොලිස් සුනකින් ඒ ආසන්නයේ තිබූ නිවසක් වෙත ගොස් තිබෙනවා. අදාළ නිවසේ සිටි 62 වෘදී ගවයින් බලා ගන්නා පුද්ගලයෙකු පොලිස් අතරංගුවට පත්වන්නේ ඒ අනුවයි. දරුවාගේ පශ්චාත් මරණ පරීක්ෂණයේදී හෙළිවැත්තේ බරපතල ලිංගික අපයෝජනයකින් අනතුරුව ගෙල සිර කර මෙම ඝාතනය සිදු කර ඇති බවයි. දැන් රටවටා හිරෝ රටවටා හිරෝ ලෝපුරා ඉස්ලාම් බැතිමතුන් උත්කර්ෂවත් අන්දමින් සමරන හජ් උත්සවය අද රෙදී තිබෙන අතර මෙරට ඉස්ලාම් බැතිමතුන්ද ඒ වෙනුවෙන් එක් වුණා. හජ් උත්සවය වෙනුවෙන් සුබපැතුම් පණිවිඩයක් නිකුත් කරන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සඳහන් කරන්නේ මුළු ලෝම වෙලාගෙන ඇති COVID-19 වෛරසය හමුවේ මෙවර සුපුරුදු පරිදි මක්කම වන්දනා කිරීමට මුස්ලිම් ජනතාවට නොහැකි වුවද එකී වන්දනා වලින් පිළිඹු වන අල්ලාහ් දෙවියන්ගේ ශ්‍රේෂ්ඨත්වය සිහිපත් කරමින් සහජීවනය වර්ධනය කර ගැනීමට අද දවස උපකාරී වනු ඇති බවයි. මේ අතර COVID-19 ගෝලීය වසංගතය හමුවේ පවතින අර්බුදකාරී තත්ත්වය මැද යහ ක්‍රියාබලයේදී හජ් උත්සවයේ චාමන්දමින් සමරන ලෙස අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මුස්ලිම් ජනතාවගෙන් ඉල්ලීමක් කළා. දේශීය ලොකුළුණු කොපියා ආරක්ෂා කිරීමේ අරමුණින් ආනයනික ලොකුළුණු කිලෝග්‍රෑමයක් සඳහා වන විශේෂ වෙළඳ භාණ්ඩ බත් රුපියල් 15 සිට රුපියල් 50 දක්වා ඉහළනම් පා තිබෙනවා. සමගින් සමුගන්නටයි මේ සූදානම. පැත්ත නොගත් ඇත්ත දැනගැනීමේ අයිතිය තවදුරටත් අහුරු කර ගන්නට තිරේ දිස්වන පරිදි හිරු SMS ප්‍රති සේවාව ඔබේ ජංගම දුරකථන ජාලයට අනුව සක්‍රිය කර ගන්න. ජල තමයම රාත්‍රියේ 9:55ට. ආයුබෝවන්.